හායි, සුබ දවසක් ඔයාලට. මම අද මේ ස්ටිකර්ස් කීපයක් පෙන්වන්න ගෙනාවේ. මේ තියෙන ටී-ෂර්ට් ටික ඔක්කොම ගෑනු ළමයි දෙන්නෙක්ට, ගර්ල්ස්ලා දෙන්නෙක්ට ගිය ටී-ෂර්ට් වගයක් අද. මේ ස්ටිකර්ස් ටික සමහර ස්ටිකර්ස් තියෙනවා ටිකක් ලොකුයි, සමහර ඒවා චූටි. මෙන්න මේක වගේ ලොකුයි මේ ස්ටිකර් එක. බලන්න ඔයාලා ආස කරන ස්ටිකර්ස් තියෙනවද කියලා. ඒ වගේම තමයි මේවා විතරක් නෙමෙයි, මේ ටික ඔක්කොම ගෑනු ළමයින්ට හරියන ස්ටිකර්ස් තියෙන්නේ. මේවා විතරක් නෙමෙයි, පොඩි පිරිමි ළමයින්ට ආස ස්ටිකර්සුත් මං ගාව තියෙනවා. ඔය ස්පයිඩර්මෑන්, සොනික් ඒ වගේ ඔයාලා ආස තීම් එකකින් බබාලට අඳින්න මගෙන් ටී-ෂර්ට් ගන්න පුළුවන්. අවුරුදු එකේ ඉඳන්, අවුරුදු එකේ නෙමෙයි, මාස හයේ ඉඳන් අවුරුදු 10 වෙනකන් බබාලා ටී-ෂර්ට් මං ගාව තියෙනවා. ඒ කියන්නේ සයිසස් 6කින් තියෙනවා. ඔයාලට ඔඩර් කරන්න පුළුවන් මේ හැම ටී-ෂර්ට් එකකම මැටීරියල් එක GSM 220. GSM 220 කියන්නේ බබාලට ටිකක් කල් අඳින්න පුළුවන් හොඳ ක්වොලිටි මැටීරියල් එක. බලන්න මේ වයිට් කලර් එකත් හරිම ලස්සනයි ස්ටිකර් එක ලබූබු. හොඳම ක්වොලිටි මැටීරියල් එක. ඔයාලට හෝල්සේල් වගේම රිටේලුත් මගෙන් ගන්න පුළුවන්. ෂොප් එකක් කරනවා නම් ඔයාලට අවශ්‍යයි නම් මගෙන් මේ හෝල්සේල් මිලට ටී-ෂර්ට් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට 220 විතරක් නෙමෙයි 170 GSM එකකින් කලින් ඔඩර් කරනවා නම් මට කඩේකට වගේ ෂොප් එකකට වගේ ගන්නවා නම් කලින් ඔඩර් කරලා සති දෙකක් විතර කාලයක් තිබුණාම ඇති. කලින් ඔඩර් කරලා ඔයාලට ටී-ෂර්ට් මිලදී ගන්න පුළුවන් GSM 220 වගේම 170. ඒ වගේම ඔයාලගේ බබාලගේ බර්ත්ඩේ තීම්ස් වලට බබාලා ආස කරන තීම් එකක් මොකක් හරි ප්‍රින්ට් එකක් තියෙනවා නම් ඒ ප්‍රින්ට් එක දාලා ටී-ෂර්ට් එකක් කරලා දෙන්න පුළුවන්. ඒ වගේ ටී-ෂර්ට් මං ගොඩක් කරලා තියෙනවා. බලන්න මේ ටී-ෂර්ට් වල ඔයගොල්ලෝ ආස ස්ටිකර් එක තියෙනවද කියලා, බබාලා ආස ස්ටිකර් එකක් තියෙනවද කියලා. ඒ වගේම පල්ලෙහා මම WhatsApp link කරලා තියෙනවා. වැඩි විස්තර ගන්න මගේ WhatsApp message එකක් දාන්න. ඒ වගේම මගේ පේජ් එක ෆලෝ කරන්න වැඩි විස්තර ගන්න.